හායි යාළුවනේ, අද හන්දි කරන්න හදන්නේ. හන්දි කරන හැටි පෙන්වන්න හදන්නේ. අද ඒකට ඕන දේවල් තමයි මේක තමයි පෙතිකෝට්ට. මේක අඟල් 21ක් දිගයි. තව මේ හන්දි කරනවා ඒ කියන්නේ මේ කෝටුත් ගහනවා. කෝටු ටිකක් දිගට ගහන්නේ මීට වඩා දිගයි. මේ අඟල් 21කට තමයි අද හන්දි කරන කෑලි. කතුර ඕනේ. ලෙලි අරගෙන මේව කපලා ඔහොම ඊට පස්සේ තෝරගන්න ලෙල්ලක්. මේකට ගැලපෙන ලෙල්ලක් හොයා ගන්න ඕනේ. එහෙනම් දැන් මේක තියෙනවා. මේක මෙහෙම තිබ්බා. මෙහෙම තියලා මෙහෙම දාලා මේ තියෙන පොඩි. මේකෙන් තමයි මේ ලෙල්ල පුරවන්න ඕනේ. මේක ලස්සනට පිට වෙන්න උඩ එන්නේ නැති වෙන්න ලස්සනට පුරවන්න ඕනේ මෙහෙම. ඔහොම. ඔහොම පුරවන්න ඕනේ. ඔන්න ඔහොම. අන්තිමට පුරවලා ඉවර වුණාම අවසානයේදී මෙන්න මේ වගේ අඟල් 21කට කෑල්ල එනවා.